සියලුම දෙනා සුබ දවසක් වේ පුතේ තාප සංක්‍රාමණය යටතේ අපි කතා කරා සන්නයනය සහ සංවහනය පිළිබඳව දැන් අපි කතා කරන්න යන්නේ මේ තාප විකිරණය පිළිබඳව මෙතන රූප සටහනක් තියෙනවා මේ ගිනි ගොඩක් තියෙනවා මේ ගිනි ගොඩේ ගින්නෙන් ඇතිවන රස්නය කොහොමද මේ රූප සටහනේ පෙන්වලා තියෙන ඒ දැත් දක්වා ගමන් කරන්නේ කොහොමද තාපය සංක්‍රාමණය වුනේ අපි දන්නවා මේ ගිනි ගොඩට ලෝහ දණ්ඩක් ඇල්ලුවොත් එහෙම මේ දණ්ඩ දිගේ තාපය ගමන් කරනවා තාපය සංක්‍රාමණය වෙනවා ඒකට අපි කිව්වා සන්නයනය කියලා එතකොට මේ ගිනි ගොඩට ඉහළින් තියෙන ගස්වල අතු එහෙම සෙල වෙනවා පිච්චෙනවා ඒ විදිහට තාපය ගමන් කරනවට අපි කිව්වා සංවහනය කියලා එතකොට මේ අතට මේ විදිහට අත ඇල්ලුවාම අතට උණුසුමක් දැනෙන්නේ කොහොමද එතකොට මේ ගිනි ගොඩේ තිබුණු තාපය මේ අත දක්වා ගමන් කරලා තියෙන්නේ කොහොමද ඒ ගැන තමයි අද දවසේ අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ එතකොට ඊළාට අපි තව සිද්ධියක් බලමු එතකොට මෙතන ඕගොල්ලන්ට පේනවා මේ පෘථුවිය තියෙනවා ඈතින් ඕගොල්ලන්ට සූර්යයා දැర్శණය වෙනවා එතකොට මේ පෘථුවිය අත සහ සූර්ය අතර පොළව දන්නා විශාල දුරක් තියෙනවා කොච්චර දුරක් තියෙනවද සූර්යාගේ සිට පොළවට කිලෝමීටර් මිලියන 150ක් විතර තියෙනවා එතකොට මේ අවකාශයේ පිරලා තියෙන්නේ මොනවයින් අපි දන්නවා මේ පෘථුවිය වටේ වායු ගෝලය තියෙනවා වායු ගෝලයෙන් පස්සේ ඒ මොකුත් නැහැ රික්තකයක් තියෙනවා රික්ත අවකාශයක් තමයි තියෙන්නේ එහෙමනම් මේ රික්ත අවකාශය හරහා ඒ කිලෝමීටර් මිලියන 150ක් විතර වෙන රික්ත අවකාශය හරහා සූර්යාගේ සිට පෘථුවියට තාපය සංක්‍රාමණය වෙනවා. එතකොට මෙහෙම වෙන්නේ කොහොමද? එතකොට මේ අවස්ථා දෙකේදීම ඒ ගිනි ගොඩකින් මේ අතට උණුසුම දැනෙන්නේ සූර්යාගේ සිට පෘථුවියට ඒ තාපය ලැබෙන්නේ තාප විකිරණය කියන ක්‍රමයට. මේ විකිරණය කියලා කියන්නේ මොකද්ද? රත්තු වස්තුවක සිට පදාර්ථයේ මැදිහත් වීමකින් තොරව කියන්නේ අංශවල සහභාගීත්වයකින් තොරව විද්‍යුත් චුම්බක තරංග අදෝරක්ත විකිරණ ලෙසින් තාපය ගමන් කිරීම තමයි තාප විකිරණය කියලා කියන්නේ. එතකොට විකිරණයේදී තාපය සංක්‍රාමණයට මාධ්‍යයක් අවශ්‍ය වෙන්නේ නැහැ. අපි කලින් ක්‍රම දෙකක් කතා කළා තාපය සංක්‍රාමණය වෙන සන්නයනය එතෙන්දී මාධ්‍ය අංශ අවශ්‍ය වුණා මාධ්‍යයක් අවශ්‍ය වුණා සංවහනයේදී තේමයි මාධ්‍යයක් අවශ්‍ය වුණා හැබැයි විකිරණයේදී තාපය සංක්‍රාමණයට මාධ්‍යයක් අවශ්‍ය වෙන්නේ නැහැ. විකිරණ තාපයේ අවශෝෂණය සහ පරාවර්තනය. එතකොට මේ විකිරණ තාපය වස්තුවක් මතට පතනය වුණාම මේ සූර්යාගෙන් එන විකිරණ තාපය වෙන්න පුළුවන් නේද? ඉනිකොඩකින් එන විකිරණ තාපය වෙන්න පුළුවන්. මේවා වස්තුවක් මතට පරාවර්තන වුණාම මොකද වෙන්නේ? ඉන් කොටසක් අවශෝෂණය වෙනවා, කොටසක් පරාවර්තනය වෙනවා. එතකොට මේ විකිරණ තාපය අවශෝෂණය වන ප්‍රමාණයත් පරාවර්තන ප්‍රමාණයත් කෙරෙහි බලපාන සාධක දෙකක් තියෙනවා. උනාදී සාධක දෙක සුස්තේ රළු බව හෝ උපදැමූ බව. ඊළඟට සුස්තේ වර්ණය. සාධක දෙකයි සාධක දෙක මොනවද? සුස්තේ රළු බව හෝ උපදැමූ බව සුස්තේ වර්ණය. ඔය දැන් ප්‍රශ්නයක් තියෙනවා බලමු මොකද්ද ප්‍රශ්නේ කියලා. ඔයගලන්ට උත්තර දෙන්න පුළුවන්ද කියලා. විකිරණ තාපයේ අවශෝෂණය සහ පරාවර්තනය කෙරෙහි ඉහත සාධක බලපාන ආකාරය විස්තර කරන්න. දැන් අපි කියවනේ සාධක දෙකක් බලපානවා කියලා. මොනවාදේ බලපානවා කියෝ සාධක දෙක? සුස්තේ රළු බව හෝ උපදැමූ බව, ඒ වගේම සුස්තේ වර්ණේ. එතකොට මේ විකිරණ තාපයේ අවශෝෂණය සහ පරාවර්තනය කෙරෙහි මේ සාධක කොහොමද බලපාන්නේ? එතකොට අඳුරු පෘෂ්ඨ සහ රළු පෘෂ්ඨ, අඳුරු සහ රළු පෘෂ්ඨ මගින් විකිරණ තාපයේ අවශෝෂණය කිරීම වැඩි. දිලිසෙන පෘෂ්ඨ සහ සුබ පැහැති පෘෂ්ඨ මගින් විකිරණ තාපයේ පරාවර්තනය කිරීම ඉතාම වැඩි. නම් මේ දිලිසෙන සහ සුදු පෘෂ්ඨ මගින් මේ විකිරණ තාපයේ ගොඩක් පරාවර්තනය කරලා යවනවා. කළු පෘෂ්ඨ මගින් විකිරණ තාපයේ ඉතා වැඩියෙන් අවශෝෂණය කරන කළු පෘෂ්ඨ වැඩියෙන් තාපයේ විකිරණ තාපයේ අවශෝෂණය කරගන්නවා. ඒ වගේ මේක පරාවර්තනය කරන්නේ ඉතාමත්ම අඩුයි. ඊළඟට බලන්න තාප විකිරණය. දැන් අපි අර කලින් කතා කරපු මේ කොටස කොහොමද මේ සාමාන්‍ය ජීවිතයේදී අපිට වැදගත් වෙන්නේ කියලා තමයි අපි ඊළඟට විස්තර කරන්න යන්නේ, කතා කරන්න යන්නේ. බලමු මෙතන ඉන්න ළමයි කට්ටිය බලන්න ඒගොල්ලන්ගේ නිල ඇඳුමේ පැහැය. ඒගොල්ලෝ දන්නවා බොහෝ පාසල්වල සෑම පාසලකම වගේ නිල ඇඳුම සුදු පැහැති. ඇයි ඒ සුදු පැහැර තියෙන්නේ? ඒ වගේම ඒගොල්ලෝ දන්නවා ක්‍රීඩකයන්ගේ. මේ දහවල් කාලේ ක්‍රීඩා කරන විශේෂයෙන් ක්‍රිකට් ක්‍රීඩකයන්ගේ. ඒගොල්ලෝ දවස පුරාම ක්‍රීඩා වේදෙනවා. මේ ඒගොල්ලන්ගේ ඇඳුම සුදු පාටයි. මේ ඉතින් සුදු පාටට
ඒ අඳුම නිර්මාණය කරලා තියෙන්නේ අපි කිව්වා සුදු පැහැය මගින් විකිරණ තාපය පරාවර්තනය කරනවා එහෙමනම් මේ උණුසුම් ප්‍රදේශවල ජීවත් වෙනකොට මේ සුදු පැහැය ඇඳහම මොකද වෙන්නේ ඒ තාපය අවශෝෂණය කරන්නේ තාපය පරාවර්තනය කරනවා එතකොට මේ ශරීරයට අපහසුතාවයක් උණුසුම් වෙලාදී අපහසුතාවයක් දැනෙන්නේ නැහැ දැන් අපහසුතාවය අඩුයි ඊළඟට මෙතන බලන්න මේ උණුසුම් වතුර බෝතලයක් තියෙනවා උණු වතුර බෝතලයක් එතකොට ඒකේ මේ පිටත පැහැ විද පැහැ වෙන්න පුළුවන් නමුත් ඇතුළත තියෙන මොනක් පැහැයක්ද ඇතුළත පුස්තේ දිලිසෙන ලෙස සකස් කරලා තියෙන්නේ එතකොට රිදී පැහැ ආලේප කරලා තියෙන්න පුළුවන් රිදී පැහැ දිලිසෙන ලෙස තමයි මේ ඇතුළත තියෙන බෝතලේ සකස් කරලා තියෙන්නේ එහෙම සකස් කරලා තියෙන කේ වාසිය මොකද්ද එතකොට බෝතලේ තුලින් එළියට එහෙම නැත්නම් එළියෙන් බෝතලේ තුලට එන තාප විකිරණ මේ රිදී ආලේපණය මගින් මොකද කරන්නේ පරාවර්තනය කරනවා එතකොට මේ ඇතුළත දාන ද්‍රව්‍යයේ ඇතුළත දාන අපදීරයක් ඒ දියරේ උණුසුම හෝ සිසිල ඒ ආකාරයෙන්ම ආරක්ෂා කරගැනීමේ හැකියාව ලැබෙනවා ඊළඟට බලන්න මේ සීතල ප්‍රදේශවල ජීවත් වෙන මිනිසුන් මේ කබා හැම අඳිනව නේද ඒගොල්ලෝ ඒ අඳින කබා සුදු පැහැ නෙවෙයි ඒවා තද පැහැති තමයි කළු පැහැති තද දුඹුරු තද අළු මෙරුන් පාට මේ වගේ තද පැහැතියක් දින්නේ ඇයි ඒ තද පැහැතියක් දින්නේ අපි කිව්වා කළු පුස්ත මගින් විකිරණ තාපය ඉතා වැඩියෙන් අවශෝෂණය කරනවා පරාවර්තනය කරන ඉතා අඩුවෙන් කියලා. එහෙනම් මේ තාපය අවශෝෂණය කර ගැනීම නිසා උණුසුම් වැඩි වෙනවා. මේ සීත කාලයේදී උණුසුම්ම ඉන්න මේක වැදගත් වෙනවා. ඒතකොට මේවා තමයි මේ තාප විකිරණේ අපි ප්‍රායෝගිකව මේ යොදා ගන්න අවස්ථා. මේ තාප විකිරණ අවශෝෂණය සහ පරාවර්තනය වෙන කරි බලපානෝ කියුවේ පුස්තර අලු බව, ඒ වගේම පුස්තවල මේ සුමට බව වර්ණය මේවා බලපානවා කියුවා ප්‍රායෝගිකව යොදා ගන්න අවස්ථා තමයි අපි මේ කතා කරේ. නැහැ එහෙනම් මම විශ්වාස කරනවා ඔයගොල්ලන්ට මේ කොටස හොඳින් තාම හොඳින් අවබෝධ වෙන්නේ නැති කියලා ප්‍රශ්න මොනවද තියෙනවා ඔයගොල්ලන්ට ඉදිරිපත් කරන්න පුළුවන්. එහෙමනම් අද දවසේ පාඩම අවසානයි. සියලුම දෙනාට සුබ දවසක්.